පින්කම් කරද්දී හිත්වලට කහට දාගන්න එපා. හිත් නරක කරගන්න එපා. පැහැදිලිද? තමන් දීපු කරපු ඒවා මහා උජාරුවට කිය කියා ඒකම හරි කියන තැන ඉන්න එපා. තමන්ගේ හිත දිහා බලන්න. දරුවෝ හදලා දරුවෝ නිසාම සුගතිය නසා ගන්න දෙමව්පියෝ නැද්ද? දරුවෝ හදලා ඒ දරුවෝ තමන්ට සලකන්නේ නැතිකොට ඒකම හිත හිත අවසාන කාලේ දුකෙන් පීඩනයෙන් මැරෙන අම්මලා තාත්තලා නැද්ද? ඉන්නවා. සුගතිය ඇයිද? දරුවම තමන්ගේ සුගතිය නැති කළා. හිතන විදිය. ඒ නිසා ඒකට හේතුව තමයි අභිජ්ජා. ඒ නිසා දරුවන්ට වුණත් ඕනාට වැඩිය පෙරේත වෙන්න එපා. තමන්ගේ නෝනට මහත්තයාට වුණත් ඕනාට වැඩිය පෙරේත වෙන්න එපා. ඕන වෙලාවක හිතෙන් අත්හරින්න පුළුවන් හිතක් හදාගන්න. නැත්තම් මැරිලා ඒ පෙරේතයෝ භූතයෝ වෙලා. ඉඩකඩම් වලට වුණත් පෙරේත වෙන්න එපා. දැන් මං කල්පනා කළේ මිනිස්සු නඩු කියනවනේ මේ ඉඩකඩම් වලට. ඇයි එයාගේ නමටනේ ඔප්පුව තියෙන්නේ? ඔය ඉඩමෙම ඉන්නවා කුරුල්ලෝ කූඩු හදාගෙන. උන් හිතන්නේ ඒක කාගේ කියලාද? කුරුල්ලෝ හිතනවා මේක අපේ. ඊට පස්සේ තුඹ සාදන වේයෝ හිතන්නේ මොකද්ද? ඒ ඉඩමේ උඹක් තියෙනවා. ඒ තුඹ සාදන වේයෝ හිතනවා මේ ඉඩම මගේ. තුඹසට රිංගන තලගොයා හිතනවා මේක මගේ. කූඹි ගුලේ ඉන්න කූඹි හිතනවා මේක මගේ. ඉඩමේ අයිතිකාරයා හිතනවා මේක මගේ. ග්‍රාම සේවක මහත්තයා හිතනවා මේ කොට්ටාසේ මේ ග්‍රාම වසම මගේ. දිසාපතිතුමා හිතනවා මේ ප්‍රදේශය මගේ. මහා ඇමති හිතනවා මේ පළාත මගේ. ඊට පස්සේ ජනාධිපතිතුමා හිතනවා මේ රට මගේ. ඒ අයගේ ඉෂ්ට දේවතාවෝ හිතනවා මේ පිරිස මගේ. යක්ෂ රාක්ෂ ගාන්ධර්ව කුම්භාණ්ඩ සතරවරන් දිව්‍යෝ හිතනවා මේ පිරිස මගේ. සක්දෙවිඳු හිතනවා මේ ඉන්න පිරිස මගේ. එතකොට දැන් කවුද ඇත්ත අයිතිකාරයා? අවසානයේ මාරයා හිතනවා මේ සියලු සත්වයෝ මම මගේ ආත්මය. ඔන්න ඔහොම වෙනම කණ්ඩායමක් ඉන්නවා. බුදුරජාණන් වහන්සේ හිතනවා මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මය නෙවෙයි, මේ සියලු ලෝකෙම නිදහස් වෙලා. බුදුරජාණන් වහන්සේට ඉඩම් නෑ. බුදුරජාණන් වහන්සේට පළාත් නෑ. බුදුරජාණන් වහන්සේට රටවල් නෑ. බුදුරජාණන් වහන්සේ මේකෙන් නිදහස් වුණා. පැහැදිලිද? බුදුරජාණන් වහන්සේ මේ මහ පොළොවෙන් නිදහස් වුණා. අපේ මිනිස්සු මහ පොළොව හොයනවා. කොතනද බුදුරජාණන් වහන්සේ ඉපදුනේ? අපේ මිනිස්සු මහ පොළොව හොයනවා. ඒ මහ පොළොව අතෑරපු බුදුරජාණන් වහන්සේ සම්බුදු වුණා. ඇත්තටම නිකන් ඉන්න ගමන් කල්පනා කරන්නකෝ. දැන් මේ ඇඟ ඔළුවේ උකුණක් ඉන්නවා. උකුණ හිතන්නේ කොණ්ඩේ කාගේ කියලාද? මං ඉන්න කැලේ. බඩේ ඉන්න පණුව මොකද්ද හිතන්නේ? මේක මගේ කියලා. අවසානයේ මම මගේ කියලා දෙයක් නෑ. තමන්ගේවත් නෑ. හරි. ඔයාලගේ කොණ්ඩේ ටික කපලා අරන් මේ කොණ්ඩේ ඔයාගේද? මේ කොණ්ඩේ මම කියලා ඉන්න ඔය කොණ්ඩේ දැක්කොත් කවුරු හරි ඒ කොණ්ඩේට ඔයාලගේ නමින් කතා කරනවද? නියපොතු ටික කපලා අරන් ගත්තොත් එහෙම ඒ නියපොතු ටිකට ඔයාලගේ නමින් කවුරුත් කතා කරනවද? ලොම් ගත්තොත් ඒ ලොම් ටික අතට ගත්තොත් ඔයාලගේ නමින් කතා කරනවද? මේ හම ගලවලා ගත්තොත් මුළු ඇඟේම හම දෙහි ගෙඩියක් තරමට තියෙන්නේ. ඒ හමට ඔයාලගේ නමින් කතා කරනවද? මස් ටික වෙනම ගත්තොත් කතා කරනවද? ඇටකටු ටික, නහර, වකුගඩු, හදවත, අක්මාව.. මේ ශරීරයම කොටස් කරලා බලද්දී මම කියලා කෙනෙක් හොයාගන්න නෑ. එහෙම තියෙද්දින් වෙහෙර විහාර වලටත් අපේ ඒවා, අපේ ඒවා, අපි හදපු ඒවා, අපි ගඩොල් දුන්නේ කියලා උරුමකාරකම් කියනකොට ඒ මිනිස්සුන්ට විමුක්තිය කවදද ලැබෙන්නේ? ඒ මිනිස්සුන්ට යථාර්ථය අවබෝධ වෙන්නේ කවද්ද? ඔයාලා වුණත් හැමදාම යමක් පූජා කළොත් අතෑරලාම පූජා කරන්න. ඒ පිරිකරේට මොකද්ද උනේ, හාමුදුරුවෝ මොකද්ද කළේ, ඒවා හොයන්න එපා. අතෑරලාම පූජා කරන්න. ඔන්න හරි. එහෙනම් අද ඉඳලා කල්පනා කරන්න ඕන පින කියලා කියන්නේ චේතනාවයි. ඒ නිසා හිත තමයි පිරිසිදු කරගන්න ඕනේ පින්කම් කරද්දි.